රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය සමගින් මම හසින් රමාෂා ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත අනුරාධපුරයේ ලමු 900ක් උග්‍ර මන්ද පෝෂණේ මෙරට ජනගහනෙන් 86ක් සමබල ආහාර වේලක් ගන්නෙ නැහැ නවතම සමීක්ෂණයකින් හෙළිවෙයි S කන් නාස නැති ඕනම හැඩයක් ගත හැකි ඒක ශෛලිය ඇමීබා හා සමාන අපේ දේශපාලචීන් ගැන අද ටෙලිවැකියෙන් මෙරට ජනගහනයෙන් 86ක් සමබල ආහාර වේලක් ගන්නේ නැති බව නවතම සමීක්ෂණකින් හෙළිදරව් වී තිබෙනවා මෙම සමීක්ෂණය සිදු කර ඇත්තේ හෙක්ටර් කොබ්බෑ කඩුව ගොවි කටයුතු පුහුණු හා පරීක්ෂණ ආයතනයයි මේ අතර අනුරාධපුර දිස්ත්‍රික්කයේ ලමු 900ක් උග්‍ර මන්දපෝෂණ තත්වයකින් පෙළෙන බවයි රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමයේ පවසන්නේ. නවතම පර්යේෂණයකට අනුව මෙරට ජනගහනයෙන් 75%ක් ආහාර පිළියෙල කිරීමේදී භාවිත කරන අමුද්‍රව්‍ය අවම කර ඇති බව වාර්තා වනවා. බොහෝ විට ආහාර පිසීමේදී ලුණු, සුදු ලුණු, අමු මිරිස්, තක්කාලි ආදී යෙදීම සාමාන්‍යයෙන් ගෘහණියකගේ සිරිතයි. පවතින ආර්ථික අර්බුදයේ හමුවේ මේ බොහෝ ද්‍රව්‍ය ආහාර පිසීමේදී භාවිත කරන්නේ නැති තැනටම ගෘහ ආර්ථිකය බිඳ වැටී තිබෙනවා. ජනගහනයෙන් 45%ක් ආහාර ලබා ගන්නා වාර ගණනද කර ඇති බවයි මෙම වර්තාවෙන් තහවුරු වී ඇත්තේ මේ අතර 138ක් ගනු ලබන ආහාර ප්‍රමාණයද අඩු කර තිබෙනවා මන්දපෝෂණ තත්ත්වය පිළිබඳ අදහස් දක්වමින් රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමයේ ලේකම් වෛද්‍ය හරිත අලුත්ගේ කියා සිටියේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ ලමුන් 900ක් උග්‍ර මන්දපෝෂණ තත්ත්වෙන් පෙළෙන බවයි ලංකා පුරාම ඇති වෙන මන්දපෝෂණ තත්ත්වය ගැන අපි පහුගිය කාලය තුන දිගටම කතා කළා. එතෙන්ද විශේෂයෙන්ම පෞල් සෞඛ්‍ය සේවා නිලධාරින් යොදලා කරපු සමීක්ෂණයේ අනුවත් ඉතාම පැහැදිලි 2022 මැද වෙනකොට 2021 මැදට සාපේක්ෂව මන්දපෝෂණ තත්ත්වය 2-3ක් වගේ ප්‍රමාණයකින් වැඩි වෙලා තිබුණු රටින්. අපිට මේ අලුතෙන් මන්දපෝෂණය ගැන කතා කරන්න වෙලා තියෙන ප්‍රදේශවල අපි කලින් මන්දපෝෂණය ගැන කතා කරපු ප්‍රදේශ නෙමෙයි. ඒතොර අනුරාධපුරයේ ළමයි 900ක් උග්‍ර මන්දපෝෂණයෙන් තව දහස් ගාණක් ළමයි මන්දපෝෂණ තත්ත්වයෙන්. ඒ නිසා අපි විශේෂයෙන්ම රජයට යෝජනා කරන්නේ මේ මන්දපෝෂණ තත්ත්වය නිවැරදි කිරීම සදා විශේෂයෙන් මේ අවදානම් කණ්ඩායම් හරියට අඳුන ගන්න ගර්භණී මවරු අතර මන්ද පෝෂණයත් ඒ වගේ තත්ත්වයක් ඒ සඳහා නිශ්චිත ඉලක්කගත වැඩසටහන් හඳුන්වලා දෙන්න දරුවගේ මන්දපෝෂණ තත්ත්වය කියලා අපි ගත්තාම විශේෂයෙන් දෙමව්පියන්ට මම හිතන්නේ අවධානයෙන්ම මම කියන්න කැමති දරුවෙකුගේ උසයන එක ගැන මේ වෙලාවේ වැඩිපුර අවධානයක් යොමු කරන එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ අපි සාමාන්‍යයෙන් බර ගැන තමයි හැමදාම කතා කරන්නේ නමුත් මේ වගේ කාල සීමාවකදී දරුවගේ උසයන එක තමයි වැඩිපුරම අපි බලන්න අවශ්‍ය වෙන්නේ මොකද මෙතනින් අපිට දැනගන්න පුළුවන් දරුවට දිගු කාලීන මේ අත්‍යවශ්‍ය ආහාර කාණ්ඩ ශරීරයට ලැබෙනවද නැද්ද කියන එක වැඩියෙන්ම පිළිබිඹු වෙන්නේ මේ දරුවගේ උස දිහා බැලුවාම දූෂණය වංචාව නාස්තිය ආක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය දැනට ක්‍රියාත්මක මේ ත්‍රස්තවාදයේ වැළක්වීමේ පනත එහෙමත් නැත්නම් PTA ගැන තමයි අප ඊයේ කතා කළේ. දැන් ඔය අලුතින් නව පනතක් ගැසට් කරලා තියෙනවනේ නේද? ඒ අලුත් පනත ගැන ලියන්න පෙර මේ දැනට ක්‍රියාත්මක පනත ගැන මීට වඩා දැනගන්න අවශ්‍යයි. ඊට පෙර තව එකක් ලියන්නම්. මේ මොන පනතට හරි අත උස්සන අයත් ඔය දියවන්නාවේ ඉන්නවා. මොන පනතට හරි. ඒකට හොඳම උදාහරණේ ඔය මෑතක ආපු 19-20 21 නේද? ඔන්න විදේශ පුරවැසියන්ට පාර්ලිමේන්තුවෙන්ට දෙන්න එපා කියලාත් අත ඔසවනවා. ආයි ඊළඟ වතාවේ කියනවා නෑ විදේශ පුරවැසියන්ට පාර්ලිමේන්තුවට එන්න පුළුවන් කියලා. ඔන්න ඒ අයම තමයි ආයි අත ඔසවන්නේ නේද? අපේ ඔය හුඟ දෙනකු ඒ කියන්නේ මන්ත්‍රීලා මැති ඇමතිලා හරියට නිකන් අර ඇමීබාවා කියන ඒක සෛලිය සත්වයා වගේ. ඇස් කන් නාසා නෑ නේද? තියෙන තැනේ හැටියට හැඩේ වෙනස් කරගන්නවා. ඒ විතරක් නෙමෙයි අර මේ ඇමීබාවා වගේම තමයි මහා
විකාශනයත් කරනවා. මේ රටට මේ කලයාමට එක් ප්‍රධාන හේතුවක් තමයි මේ දේශපාලනඥින් ඇමිබාවල වගේ ක්‍රියා කිරීම. හොඳේ දැන් එදා ඔය මහතීර් මොහොමඩ් ලී ක්වාන් යූ ලෙස නේද? ඒ වගේමයි පුටින් ලෙසත් ඔය සමහරුන් ඔසවා තැබූ ගෝඨාභය දිහාද බලන්නනේ. අද බොහෝ දෙනෙක් සියලු පව් ගෝඨාභය පිට පටවනවා නේද? එදා ගෝඨාභයව වැයූ වැනූ කටවල් අද ගෝඨාභයව පතුරු අරිනවා නේද? දැන් එදා මහ බැංකු හොරා කියලා ලේබල් කළ රනිල් වික්‍රමසිංහ වරම් බලන්න නේද? අද ඔහුව වයනවා වනනවා නේද? IMF ණය අරන් දුන් විරුව ඔහුයි කියලයි දැන් මේ කටවල් වලින්ම කියන්නේ. එදා රනිල් කියලා කෑමර දුන්නු කටවල් සමහරක් වෙලාවට හෙට අනිද්දට නේද රනිල් හොඳයි කිව්වොත් පුදුම වෙන්න එපා. හෙට හෝ අනිද්දට අපොයි සජිත්ට වඩා රනිල් මාර ඇඩ්වාන්ස් පොරක්නේ, අපොයි අනුරට වඩා රනිල්ගේ දැනුම මාරයිනි කියලා ඇහෙන්ට වුණොත් පුදුම වෙන්න එපා. ඒ තමයි ශ්‍රී ලාංකීය අපේ විශේෂත්වය. හොඳේ විශේෂයෙන්ම මේ හොඳ නරක කුමක් වුවත් ඔය දියවන්නාවේ ඉන්න වැඩි පිරිසක් මැති ඇමති වරප්‍රසාදවලට නේද පක්ෂයේ දාලා යන පක්ෂ මාරු කරන අය ඉතිහාසයේ ඕනෑ තරම් එකටත් සාක්ෂි තියෙනවා. ඒ අය අත එසවුවොත් ඔසවන්නෙම තම පක්ෂය වෙනුවෙන් විනා රට වෙනුවෙන් නෙමෙයි. හොඳේ ඊට උදාහරණ ඔය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සංශෝධන 21ම විමසපුවාම ඕන තරම් හොයාගන්න පුළුවන්. දැන් මේ එන්ට යන ඔය ප්‍රති ත්‍රස්ත පනතටත් අය කතා දෙකක් නෑ, අත ඔසවනවා සිකුරුයි. ඊට කදිම උදාහරණේ මේ අද පවතින PTA හෙවත් ත්‍රස්ත මර්ධන පනත නේද? මේ ආණ්ඩුවල මේ පනත් අර ගේබ්‍රියල් ගාෂියාගේ I only came to use the phone නැමති කෙටි කතාවේ මරියානම් ගැහැණියට පෙරවූ මානසික රෝගී කබාය වගේ කියලා ඊ අපි පැහැදිලි කළානේ නේද? දැන් බලමු මේ 1979 ඉඳලා මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත එදා ඒක මේ අර යුදකාමී පරිසරයේ පදනම් කරගෙන තමයි හඳුන්වලා දුන්නේ. ඒ නිසා තමයි ඒකට తాවකාලික කියලාත් ඉස්සරහින් දාලා තියෙන්නේ. නමුත් මේ පනතර දැන් 44ක් නේද? 44ක් පුරා මේක ක්‍රියාත්මකයි. මේ පනත යටතේ අත්අඩංගුවට ගන්න අයගේ පාපොච්චාරණ පදනම් කරගෙන තමයි ඔය හුඟක් වෙලාවට රඳවගෙන ඉන්නේ. පාපොච්චාරණේ කියන්නේ තමන් කියන කතාව. අපේ රටේ පොලිසියට අහුණාට පස්සේ ආයේ මොනවා නොකිය ඉඳීවිද නේද? සාමාන්‍යයෙන් පාපොච්චාරණේ සාක්ෂි ලෙස අධිකරණේ බාරගන්නේ නැහැ. නමුත් මේ ත්‍රස්ත පනත යටතේ ඉහළ පොලිස් නිලධාරියෙකු ළඟ පාපොච්චාරණේ කළොත් ඒක වළංගු වෙනවා. අන්න එහෙම මේ දැන් ඒ විදිහේ එහෙම කියන කතා හරිද? තමයි ඔය මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ කිසිදු නඩු කටයුත්තක් නැතුව රිමාන් බන්දනාගාරගත කරන්න තරම් බොහෝ දෙනෙක්ව රඳවගෙන ඉන්න හේතු වෙලා තියෙන්නේ. සමහරුන් ඉන්නවා නඩු නැතිව අවුරුදු 10-15, නඩුවක් නැතිව අවුරුදු 10-15 රිමාන් බන්දනාගාරේ ඒ ඉන්නවා කියන එක මොනතරම් අපරාධයක්ද කියන්නේ. 2021 ශ්‍රී ලංකා මානව හිමිකම් කමිෂන් සභා වාර්තාවට අනුව 2018 වෙනකම් 2018 සැප්තැම්බර් වෙනකම් අවම වශයෙන් ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ 29 දෙනෙකු රිමාන් බන්ධනාගාර ගත කර තිබෙනවා. විශ්වාස කරන්න මේ 29 දෙනා අතුරින් 11 දෙනෙක් නඩු අහන්ට පෙර අවුරුදු 15ක විතර රිමාන් බන්ධනාගාරයේ ඉන්න අය. අවුරුදු 15ක් නඩු නැතුව වැරදිකරුවෙකු නම් නඩු පවරලා නඩු අහලා ගරු අධිකරණයෙන් එල්ලලා මරන්න හරි නියෝගයක් දුන්නම හිත හදාගන්න පුළුවන්. නඩුව අහලානේ වැරදිකරු වෙලා ජීවිතාන්තයේ දක්කා හෝ එල්ලුම් ගහට යන්න වෙන්නේ කියලා. එහෙම නැතුව ඕනෙම මිනිස්සෙකුට නේද, මිනිස්සෙකු නෙමෙයි අපි හිතමු සුනකේකු හරි නඩුත් නැතුව අධිකරණයේ වැරදිකරු කරන්නේත් නැතුව අවුරුදු 15-16ක් රිමාන්ඩ් කරලා තියන් ඉන්න පුළුවන් කියන එක නේද? හරියට සුනකේක්ව අවුරුදු 10-15ක් කූඩුවක දාලා තියන්න පුළුවන්ද? මනුස්සකම යාන්තම්වත් තියෙන මිනිස්සුන්ට නේද මේක පනතක්ද කියන්නකෝ. ඔව්, මේ පනත දකුණේ කතා බහට ලක් වෙන්නේ කොහොමද? වසන්ත මුදලිගේව අත්අඩංගුවට ගැනීමත් එක්කයි නේද? නමුත් මේ පනත යටතේ අදත් රිමාන්ඩ් බන්ධනාගාර ගත කර සිටින දෙමළ රැඳවියන් ගැන මේ සිංහල සමාජය තුළ විවෘත කතිකාවක් ඇති වුණේම නැහැ. මේ 1979 ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත ඇති භයානකකම තමයි පාපොච්චාරණයේ මත රිමාන්ඩ් බන්ධනාගාරයේ තබා ගැනීමට ඇති හැකියාව. පාපොච්චාරණය කරන්නේ කාටද? පොලිසියට. අපේ පොලිසිය ළඟ පාපොච්චාරණය කරන්නේ නැති කවුද අප්පා නේද? අර වලහගේ කතාව මතකද? ඇමරිකාවේ පුහුණුවකට ලෝකේ රටවල් පහකින් පොලිස් කණ්ඩායම් ගියා නේද? අපිත් ගියා. ඒ පොලිස් කණ්ඩායම් වලට පැවරුණු වගකීම තමයි කැලයක්
ඇතුලේ ඉන්න වලහෙක් අල්ලගෙන එන එක. දැන් ඉතින් එංගලන්තේ කියන්නේ මහා බ්‍රිතාන්‍ය පොලිස් කණ්ඩායම කැලේට ගියා. කැලේ පීර්ලා පැයකට පස්සේ ඇවිත් කිව්වා වලහෙක් නෑ කියලා. ඊට පස්සේ ඔය ජර්මන් පොලිස් ටීම් එකත් ගියා. වලහෙක් තියා හුණෙක්වත් අල්ලගන්න බැරුව ආවා. ওই විදිහට ප්‍රංශ ඉතාලි පොලිස් කණ්ඩායමුත් ගියා ආවා. වලහෙක් නෑ කියාගෙන. දැන් ඔන්න අපේ වාරය ආවා. අපේ පොලිස් ටීම් එක බැස්ස කැලේට. පෑගට විතර පස්සේ අපේ පොලිස් ටීම් එක එනවා එළියට. තඩි හාවෙක් පල්ලගෙන. හාව මෙහෙම කෑ ගහනවා. අනේ ගහන්ටපා මම තමයි වලහා. අනේ මම තමයි වලහා ගහන්ටපා කියලා නේද? ඉතින් අපේ පොලිසියට ආන් ඒ විදිහේ පාපොච්චාරණ ගන්නටත් හැකියාව තියෙනවා. ඉතින් එහෙම පාපොච්චාරණ මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අරගෙනම නැද්ද කියලා අසමින් අද ටෙලිවැකිය අවසන් කරන්නේ අලුතින් එන්ට යන ප්‍රතිත්‍රස්ත පනත පිළිබඳව අප අනිවාර්යයෙන්ම දැනුවත් විය යුතුයි කියන පදනමේ ඉඳලයි. අනුග්‍රහය. ඔබ ඉලව නියම කලයක්ද? ඔබගේ රැකියා හීනයට මාස 12ක වැනි අඩු කාලයකින් ළඟා වෙන්න හොඳම මාර්ගය AT. අමතන්න 076.559669. Give you international career boost but be globally recognized right here at IIHS. Reserve your seat today. Call us on 0114 65 1144. ජීවිතයේ සියුම් තැන් විවිධ වර්ණයෙන් සරසන්නට තත්වයෙන් උසස් ඉහළම තීන්ත. මනෝ පරිබාත්‍රා අවුරුදු වාසී ටයිල් නාන කාමර කට්ටල සඳහා 140ක් දක්වා වට්ටම්. නිවස ලස්සන කරන ඔබේම තැන මනෝ පරිබාත්‍රා ගන්න මාතුරු මිද්දෙනිය. තව වෙන කොහෙන්ද? කියුටි පැටියට සනීපට ඩාලි බට්ලර් වෙතින්. පුවත්නිමයි ඔබට සුබ දවසක්.